යෝ පළවෙනි පරිච්ඡේදය 8 වෙනි A පදය. blameless and upright man. නිර්දෝෂ සහ අවංක මිනිසෙක්. He may have been a clever man. ඔව් දක්ෂ මිනිසෙක් වෙන්නට ඇති. That's not important. ඒක වැදගත් නෑ. He was a very sharp businessman. Not important. ඔව් තියුණු ව්‍යාපාරිකයෙක් වෙන්නට ඇති. ඒත් වැදගත් නෑ. God had prospered his business tremendously. Not even mentioned. දෙවියන් වහන්සේ ඔහුගේ ව්‍යාපාරය සඵලවත් කරා. ඒ ගැන කිසිම සඳහනකුත් නෑ. Many of us boast that God has blessed our business. අපේ අතර ඉන්න බොහෝ දෙනෙක් දෙවියන් වහන්සේ අපේ ව්‍යාපාරය සඵලවත් කරා කියලා අපි පාරට්ටු කරගන්නවා. ඒක ඇත්ත වෙන්න God පුළුවන්. blessed Job's business. දෙවියන් වහන්සේ යෝබ්ගේ ව්‍යාපාරය ආශිර්වාද God කරා. doesn't even mention that. දෙවියන් වහන්සේ ඒ ගැන කොයිවත් සඳහන් කරලත් නැහැ. Because there are a lot of ungodly people whose business is also prospering. මක්නිසාද බොහෝ අදේව භක්තිකය ඉන්නවා. ඒගොල්ලන්ගේ ව්‍යාපාරෙත් සාර්ථක The වෙනවා. richest people in the world are not Christians. ලෝකේ ඉන්න බොහෝ ධනවත් අය ක්‍රිස්තියානි අය නෙමෙයි. That's not the mark of God's blessing. එය දෙවියන් වහන්සේගේ ආශිර්වාද කිරීමේ ලකුණක් The නෙමෙයි. mark of God's blessing is not that you got a PhD in your education. ඔබ PhD එකක් ගත්තොත් දෙවියන් වහන්සේ ආශිර්වාද කර ඇති බවට සලකුණක් නෙමෙයි. Because there are a lot of atheists who got PhD as well. මක්නිසාද බොහෝ අදේවවාදීන් පවා PhD ලබා If you ගන්නවා. say God blessed you, then God bless those atheists too. ඔබව දෙවියන් වහන්සේ ආශිර්වාද කරා කියලා ඔබ කියනවනම් අරගොල්ලන්වත් දෙවියන් වහන්සේ People ආශිර්වාද who say කරලා තියෙනවා. Jesus makes me prosperous. මිනිසු කියනවා යේසුස් වහන්සේ මාව සඵලවත් කළා කියලා. එහෙමනම් Our Muslim friends say Allah has made them prosperous. අපේ මුස්ලිම් මිත්‍රයන් කියනවා අල්ලා ඒගොල්ලන්ව සඵලවත් කරා කියලා. I've heard that in the Gulf countries. මම ඒක ගල්ෆ් රටවල් වල අහලා They say තියෙනවා. Allah has given all the oil to us Muslims. Bless the Muslims. ඒගොල්ලෝ කියනවා සියලු කණජ තෙල් සම්පත අල්ලා දීලා තින්නේ මුස්ලිම් අයට කියලා. Our Hindu friends say Lakshmi has blessed us. අපේ ඉන්දු මිතුරන් කියනවා ලක්ෂ්මි තමයි ඒගොල්ලන්ව ආශිර්වාද කළේ කියලා. Which is right. එමනම් කොයි එකද හරි? Does Allah make people prosperous, or Lakshmi make people prosperous, or Jesus makes people prosperous? අල්ලා මිනිසුන්ව සඵලවත් කරනවද? ලක්ෂ්මි මිනිසුන්ව සඵලවත් කරනවද? නැත්නම් යේසුස් වහන්සේ මිනිසුන්ව It's සඵලවත් a කරනවද? fantastic deception, this prosperity gospel. මේ සඵලත්වයේ සුභාරංචිය කියලා කියන්නේ පුදුමාකාර රැවටිල්ලක්. Because if the prosperity gospel is true, හේතුව සඵලත්වයේ සුභාරංචිය සත්‍ය then නම් we have to say that Allah and Lakshmi are doing a better job than Jesus. එහෙනම් අපිට කියන්න පුළුවන් අල්ලා සහ ලක්ෂ්මී යේසුස් වහන්සේට වඩා ඉතා හොඳ දෙයක් මිනිසුන්ට කරලා තියෙනවා කියලා. Those people are 100 times richer than Christians. ඒ අය ක්‍රිස්තියානයට වඩා 100 ගුණයක් ධනවත් That අය. is the clearest proof that this is a deception. එය තමයි මේ රැවටිල්ලක් ඇටියට කියන්න පුළුවන් පෑදිලිම What is සාක්ෂිය. the mark of God's blessing? දෙවියන් වහන්සේගේ ආශිර්වාදයේ ලකුණ කුමක්ද? Not money. එය මුදල් නෙමෙයි. It's not God blessing our business. එය අපේ ව්‍යාපාරයේ ආශිර්වාද කිරීමක් නෙමෙයි. God making us holy එය දෙවියන් වහන්සේ අපිව ශුද්ධකමට පත් කිරීමයි. inwardly, ඇතුළාන්තයෙන් our thought life, අපේ සිතුවිලි ජීවිතයෙන් Speech. මං කතා කරන in විලාසය our eyes. අපේ ඇස්වල සුද්ධකම. God doesn't make you pure in your eyes, දෙවියන් වහන්සේ ඔබගේ ඇස් පවිත්‍ර කරුවේ නැත්නම් pure in your thoughts, ඔබගේ සිතුවිලි පවිත්‍ර කරේ pure නැත්නම් in your speech. ඔබගේ වචනය පවිත්‍ර කරේ නැත්නම් Every other thing that you call God's blessing is a deception. මේ දේවල් වලින් තොරව දෙවියන් වහන්සේගේ ආශිර්වාද කියන සෑම දෙම රැවටිල්ලක්. Have you seen Job, a perfect and an upright man, ජෝබ්ව දැක්කද? ඔව් සම්පූර්ණ වූ ධර්මිෂ්ඨ මිනිසෙක්. one who fears God? දෙවියන් වහන්සේට බය තියෙන කෙනෙක්. One who fears God means he shrinks back from sin. උන්වහන්සේට බය වෙන තැනතා කියන්නේ පාපයෙන් වැළකීලා ඉන්න කෙනෙක්. One of the best examples I can use is this. මට යොදා ගන්න පුළුවන් හොඳම උදාහරණයක් නම් මේකයි. If you put your hand on a hot stove, ඔබ ඔබගේ අත ගිනියම් වෙච්ච උදුනක් උඩ තිබ්බොත් nobody has to tell you to pull your hand back. ඔබගේ අත නැවත ගන්න කියලා ඔබට කිසිවෙක් කියන්න අවශ්‍ය නැහැ. It's automatic. එය ගින්දර කියලා දැනගත්ත ගමන්ම ඔබගේ අත එළියට ගන්නවා. Picture I have of the fear of God. දේව බිය කියන එකට මට පෙන්වන්න පුළුවන් හොඳම චිත්‍රයක් මේක. The very thought of sin pull back. පාපයක් කියලා දැනගත්ත ගමන්ම ඒකෙන් බැලකී ඉන්නවා. But if you have leprosy in your hand, නමුත් ඔබගේ අතේ ඔබට ලාදුරු තියෙනවා නම් sensation is gone. ඔබගේ ඇඟීම් නැතුව යයි. You can put your hand on that hot plate ඔබේ හොට් ප්ලේට් එක උඩ අත තියාගෙනම ඉන්නවා and not feel anything. කිසිම ඇඟීමක් නැතුව. The Bible speaks about people whose conscience is seared with a hot iron, තමන්ගේ අර්ධ සාක්ෂියේ හංවඩු ඇත්තවෝ ගැන බයිබලයේ සඳහන් වෙලා whose තියෙනවා. conscience has developed leprosy. ඔවුන්ගේ අර්ධ සාක්ෂියේ ලාදුරු ඇති වෙලා තියෙන්නේ. They don't fear God. ඔවුන්ට දෙවියන් වහන්සේ කෙරේ බයක් They නැහැ. don't shrink back from sin. පාපයක් දැක්ක ගමන්ම බැලකෙන්නේ නැහැ. That's what God boasted about in Job. ඒ හින්දා තමයි දෙවියන් වහන්සේ යෝබ් ගැන පාරට්ටු කරේ. Fears God. දේව බිය තියෙන කෙනෙක්.
turns away from evil, නපුරෙන් ඈත් වෙලා ඉන්න කෙනෙක්. shrinks back from evil, නපුර කියලා දැනගත්ත ගමන් මේකෙන් වැළකීලා ඉන්න anything මනුස්සයෙක්. which is unrighteous, ඕනෑම අධර්මිෂ්ඨකමෙන් shrinks back. ෂණිකව වැළකීලා ඉන්නවා. Anything that's impure, ඕනෑම අපවිත්‍ර දෙයකින් shrinks back. ෂණිකව වැළකෙනවා. Do you know the number of young people who call themselves Christians who are watching internet pornography? අද ක්‍රිස්තියානි කියලා කියන බොහෝ තරුණ ළමයි ඉන්ටර්නෙට් එකේ අසභ්‍ය දේවල් බලන බව ඔබ දැනගෙන සිටිනවද? Christians කිතුණු who අය are singing songs on Sundays, ඉරු දින සභාවේ කිතුණු ගීතිකා ගායනා කරන අය. they don't shrink back. ඒගොල්ලෝ පාපයෙන් වැළකෙන්නේ නැහැ. They make excuses. ඒගොල්ලෝ ඒකට හේතු දක්වනවා. To do, brother, I didn't want to go there. It came up. මට ඒ දර්ශන දකින්න කැමති නෑ බ්‍රදර්, මොනා කරන්නද? ඉබේම ඒවා මගේ කම්පියුටර් එකේ It ආවා. doesn't come up. ඒවා ඉබේම එන්නේ නෑ. I have sat in computers for many, many years. මම අවුරුදු ගණනාවක් තිස්සේ පරිගණකේ පාවිච්චි කරලා වැඩ කරලා I use තියෙනවා. a computer every day almost. සෑම දිනකම පායේ මම කම්පියුටර් එකේ වැඩ කරලා How තියෙනවා. is it I have never once gone to a pornographic site till today? කොහොමද එන මම අද වෙනකන් ඉන්ටර්නෙට් එකේ එක දවසක්වත් අසභ්‍ය දේවල් දැකලා නැත්තේ? Listen, it doesn't come up. You choose to go. If you don't want to go, you don't ඒවා have to. ඉබේම එන්නේ නෑ. ඔබයි කැමැත්තෙන් යන්නේ. ඔබට කැමති නැත්නම් ඒවට යන්න නැතුව ඉන්න Don't පුළුවන්. find excuses saying, oh, it comes up. ඒවා ඉබේම ආවා කියලා නිදාසට කරුණු කියන්න එපා. It comes up unless you choose it. ඔබ කැමැත්තෙන් තෝරගත්තේ නැත්නම් ඒවා ඉබේම එන්නේ නෑ. As long as you find excuses for your sin, ඔබේ පාපය සංගවන්න ඔබ නිදාසට කරුණු සොයාගෙන ඉන්න තාක් you will only sink deeper and deeper into it. ඔබ තව තවත් පාපයේ ගැඹුරට ගිලිලා Do යනවා. you know what is the greatest need among believers අද today? ඉන්න ඇදහිලිවන්තයන්ට තියෙන ලොකුම අවශ්‍යතාවය කුමක්ද කියලා ඔබ Is දන්නවද? to fear God and shrink back from evil. දෙවියන් වහන්සේට බය වී නපුරෙන් වැළකීමයි. Have you ever felt bad in your heart because sometime during the day you spoke a rude word to somebody? දවස තුල ඔබ යම් කෙනෙකුට තදබල වචන වලින් කතා කෙරුවයි කියලා ඔබගේ හදවතේ යම්කිසි ඇඟීමක් ඔබට කවදාරි ඇති වෙලා තියෙනවද? Have you spoken rudely to somebody and immediately felt convicted? ඔබ යම් කෙනෙකුට තදබල වචන වලින් කතා කරපු විගස ඔබට ඒ ගැන ඇඟීමක් ඇති වෙනවද? It happens. We can slip up sometimes. සමහර වෙලාවට ඒ වගේ වෙන්න පුළුවන්. අපි A වැටෙනවා. God-fearing Christian is not one who never falls. දේව බිය ඇති ක්‍රිස්තියානි කෙනෙක් කියන්නේ කිසි විටක වැටෙන්නේ නැති කෙනෙක් නෙමෙයි. If he does fall, he shrinks back immediately. වැටිච්ච ගමන්ම ෂණිකව නැගිටිනවා. Just like if you were walking outside and you fall down, ඒක හරියට ඔයා කොහේ එළියට යනකොට you වැටෙනවා. don't lie there even for 1 minute. ඔබ එක මිනිත්තුවක්වත් එතන වැටිලා ඉන්නේ නැහැ. If you can fall into any sin and lie down there for 1 minute, ඔබ ඕනෑම පාපයකට වැටිලා මිනිත්තුවක්වත් ඒ පාපයෙන්ම වැටිලා ඉන්නවනම් 1 minute. ඒක මිනිත්තුවක් වැටිලා හිටියොත් හරි. If you're going to be there for 1 minute, you don't fear God. ඔබ එක මිනිත්තුවක්වත් වැටිලා හිටියොත් ඔබ දෙවියන් වහන්සේට බය වෙන කෙනෙක් නන් නෙමෙයි. I think of the illustration of a pig and a cat. එක නිදසුනක් ලෙස මට හිතෙනවා ඌරෙක් සහ පූසෙක්. Pig can fall into dirty water. ඌරෙක් ජරා වතුර තියෙන තැනකට වැටුනොත් It sort of enjoys it. ඌ ඒ මඩ වතුරේ රස විඳිනවා. Now, a cat can also fall into dirty water, පූසෙත් ජරා වතුරකට වැරදිලා වැටෙන්න but පුළුවන්. its reaction is different. නමුත් ඔහුගේ ප්‍රතිචාරයේ වෙනසක් තියෙනවා. It doesn't stay there for 1 ඌ minute. එතන මිනිත්තුවක්වත් නැවතිලා ඉන්නේ නෑ. Don't stay there for 15 seconds. ඔය මඩගොඩේ තප්පර 15ක්වත් ඉන්නේ Out නෑ. immediately. මඩගොඩෙන් එළියට පනිනවා. Licks itself clean. ලෙව කමින් ඌව පිරිසුදු කරගන්නවා. That's the difference between a believer falling into sin and an unbeliever falling into එයයි sin. ඇදහිලිවන්තයෙක් පාපෙට වැටෙන එකටත් නොඇදහිලිවන්තයෙක් පාපෙට වැටෙන එකටත් තියෙන වෙනස. Yeah, a believer can fall. ඇදහිලිවන්තයෙක් වැටෙන්න පුළුවන්. A God-fearing man may fall. දේව බිය තියෙන කෙනෙකුත් වැටෙන්න පුළුවන්. He shrinks back immediately. ඔව් ෂණිකව නැගිටිනවා. If that doesn't happen in your life, මේ ඔබගේ ජීවිතයේ සිද්ධ වෙන්නේ නැත්තම් you must say to yourself, ඔබටම ඔබ කියා ගන්නට ඕනේ I do not fear God. මට දේව බිය නෑ. I cannot be a light for God in this world. දෙවියන් වහන්සේ වෙනුවෙන් මට මේ ලෝකේ ආලෝකයක් වෙන්නට May බෑ. give money for God's work. දෙවියන් වහන්සේට මුදල් දෙනවා වෙන්න පුළුවන්. Go to church every Sunday. ඉරිදා දවස්වල නොකඩවා සභාවලට යන්න පුළුවන්. Read the Bible for half an hour religiously every morning. ආගමිකයෙක් වගේ හැමදාම උදේ බයිබලයේ පැය භාගයක් කියවන්නට You පුළුවන්. may be a pastor or anything, ඔබ දේවදාසකයෙක් වෙන්න පුළුවන්, ඕනෑම කෙනෙක් වෙන්න but පුළුවන්. you're not a light for God. දෙවියන් වහන්සේ වෙනුවෙන් ආලෝකයක් වෙලා You're නැහැ. not a light for Jesus in the world. පොළවේ යේසුස් වහන්සේ වෙනුවෙන් ආලෝකයක් වෙලා The නැහැ. life of Jesus is not shining through you. යේසුස් වහන්සේගේ ජීවනය ඔබ තුලින් තිස් වෙන්නේ නැහැ. I believe this is the main area where Christians need to repent. මම විශ්වාස කරනවා බෝ කිතුණුවන් පසුතැවිලි වෙන්න ඕන ස්ථානය මෙයයි කියලා.